ඉතින් බෝඩරේ මොකෝ එන්නේ. ඉතින් මේ දවස් ටිකේ කොහොමද වහිනවද පායනවද කොහොමද? ඉතින් මං හිතනවා ඉතින් ඔයාලා සතුටින් දුකින් ඇති කියලා. ඉතින් අපි වීඩියෝ එකට යමු. බලමු අද මොනවාද තියෙන ආතල් කියලා. අද මේ යොක්කු අරුගේ අනාගතේ ඉවරයි ඈ. හා මොකද්ද බයි නැවිලා තියෙන්නේ? බෑ නෑ ඒක නම් පට්ට ලොජික් ඈ. අඩෝ මොකද්ද බයි SSD යන්නේ? ඈ ඒක පෙන්නන්නේ බාන්නේ යාළුවනේ. දැක්කා නේද කොහොමද ඒ තාක්ෂණයේ දියුණුව ඔයාලට පේනවා. ඒ SSD එකක් මං හිතන්නේ මොකද්ද බං මේ මොකක් හරි ඈ ඩිස්කෝ මොකක් හරි ඔය බලාන් ඒක නැවිලා තින්නේ බාන්න. ඒක ඩිස්ප්ලේ වෙන්නේ නැවිලා කියලා යාළුවනේ. මේක පුදුම සමාජයක් මේක. ඇත්තටම සන්තෝෂයි සෝචනීයයි දුකයි. ආ අඩෝ සුපර් මාරියෝ ඒ සීල් යන්නේ සද්දේ. ඒ ඒ දැන් බාන්න වෙනසක් වෙන්න හැදුවා අන්තිමේදී ඌ ඉල්ලන් කෑවා. ඒ කැත නෝන්ඩි ඈ එහෙම වුණා. මට සිරි ඒ ඒ යෝ යෝ වැටුණා ඈ. මොකද්ද බං ඒ සෙල්ලම? ඒ. හරිම තාත්විකයි. හා අයියෝ යකෝ අරු ඉවරයි නේ බං. එතන ඌ ඉවරයි බලන් කෑවා කෑවා. යකෝ උගේ අනාගතේ කෑවා එතන. Todas las bendiciones del mundo vaya con Dios. ඈ බෑ. ආ සර මොකද සපත්තු වන්නේ? No, no, no. ඒ යෝ ඌ වන්නේ කර යනවා. ඈ මොකද්ද ඔය අවබ්බෝල පොඩි එකා මූණ වැයෙන්න වැටේ වගේ මට පේන්නේ. බෑ. ඈ ඌ කොහෙන්ද බං එතන ස්පෝන් වුනේ? අම්මා ඌ වැටලා ඒ යෝ. බෑ. ෂා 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 එන්න ලොකුට පේනවා ඇතිනේ. අම්බෝ යකෝ ඈ නෑ එම නෑ. බෑ. ෂා ෂා හොඳ ඒම් එකක් තියෙනවා කියලා අපිට පේනවා ඒක දැක්කම. බලන්න දැන් මෙතන ඉන්නේ හොස්ටේජ් කෙනෙක් ඈ මේ ඉන්නේ එනමි කෙනෙක්. ගාන්ට කෙලියේ ඈ බේරෙන්න ඕ බේරගන්න ඕන එකා මැරුවා අන්තිමට මූ ඉතුරු වුණා ඩෑ. මේ වීඩියෝ එකේ බං වැඩියෙන්ම තියෙන්නේ මිනිස්සු කරන ගෝන්කම් බං. අනියා නිකන් අතපය තියන් ඉන්න බැරුවට ඉල්ලන් කන වීඩියෝ ටිකක් මේකේ තියෙන්නේ. ඒ ඒ ඔන්න යකෝ අම්මට උඩු දිරිය දීන්නේ යකෝ. බලන්න යාළුවනේ නායෙන් යවන එක ඔළුවෙන් එළියට එන්න තරම් මෙයාලා ඇත්තටම රටට සේවයක් කරනවා කියලා අපිට පේනවා. බලන්න මේ ළමයි කොච්චර හොඳට වෛද්‍ය විද්‍යාව ඉගෙන ගන්නවද කියන නහයෙන් දාන එක ඔළුවෙන් එනවා. නෑ. ඈ අඩෝ කවුද යකෝ මඩේ බයිසිකල් පදින එක? ඈ අන්නේ ඒ අරු ගිලුණා යකෝ. ඒ hello, I am under the water. Please help me. 辰巳さん早い。辰巳さん。 ආ. කාන්තා රියදුරන් ගැන කිසිවක් පැවසීමට මාහට නොහැකි. මොකද කියන්න තරම් හොඳක් ඇත්තෙම නෑ. ඔවුන් ඕක ප්‍රශ්නේ. මූ මූ රේස් කරලා මූ යයිද දන්නේ නෑ වතුරට ඔය වගේ අද අඩෝ කිව්වා. ඒ ඒක කිව්වා වගේ වුණා යකෝ. ඒ අරු ගියා යකෝ. ඒ. එක්ක වැටිච්ච පාඩු ඉල්ල දෙන්න තිබ්බා යකෝ, මූ ගියා යකෝ. ඒ ඌ යන්න ගියා මැකිලා. රේ ඌ මූදේ. ආ අම්මට උණු මනාලෑගේ කලිසම ලෙෆ්ට් උනා. එක්ක මූ කලිසම අනිත් පැත්තට ඇඳලා තියෙන්නේ. ආ නෑ. ඒ ඒ ඒ හරි ඉවරයි. මලසිරි කරාටි. ඕ ඒක නං ඒක කැඩෙනවා හින්දා උගේ කකුල කැඩෙනවලු. ඒ ඒ මොකද්ද බං ඒ මුන්ගේ අක බෝම්බයක් හදා බලනවද බං කෑම උයනවා කියලා. යාළුවනේ මෙන්න අලුත් තාක්ෂණයක් බෝම්බ නිවසේ සිට බෝම්බ සාදා ගන්න ආකාරය මේ ගෑනු තුන්දෙනා අපිට පෙන්නුම් කරා. ඒ බලපන් යකෝ කොච්චර තාක්ෂණයක්ද තියෙන්නේ. ආ පාර. අඩෝ අල්ලුවා කයින්ද? ඈ සිලාවට කතුරෙන් කපා ගන්න බැරිද ඕක? ඒ වලපයයි ගොඩපයයි තියාගෙන විවෘත උත්සව වලට එනවා කියන ඔන්න ඕකටයි. අද කපයිද? ඈ ඒ යෝ කලාත්මක හැකියාව. නේ හා හරි හොම්බෙන් යනවා පේන බෑ බෑ. ඈ අඩෝ අන්න තාක්ෂණය බං. හැබැයි ඉතින් ආයේ ගෙදර ඇවිල්ලා ඔය ගල හොයාගන්න බැරුව වෙනම ගේමක් දෙන්න වෙනවා ඈ. මෙහෙම ඒ ටෙක්නොලොජි එක හොඳයි. ඒත් අපිටම හොයාගන්න බැරි වෙන. ඒකේ පොඩි අවුලක් තියෙනවා. බලන්න දැන් කොහොමද ඒක හොයන්නේ? හරි නේ ඉතින්. බෑ අඩෝ මාළුවෙක්ද බං ඒ වෙතුනේ? What happened? ආ මාළුවෙක් තමයි. Okay. ඈ? ආ ඒ ඒ ඒ යකෝ අතින් ගන්න උඹලා බාස්කට් බෝල් වගේද පේන්නේ? මාර සිරි කන්ෆියුස් වෙච්ච රොබෝ කෙනෙක්. ඈ? මල්ලි that's illegal ඈ. เอามันสั่นๆเนาะ යකෝ เหรอไหนดูเครื่องหน่อย ඈ වොෂින් මැෂින් එක ඩ්‍රයර් එකට දාලා වගේ කෙනෙක්. ඈ ඉතින් යාළුවනේ වීඩියෝ ටික මෙතනින් ඉවරයි. ඉතින් කාලෙකින් වීඩියෝ එකක් අරන් ආවේ මම. ඉතින් ඉස්සරහට වීඩියෝ ගොඩක් අප්ලෝඩ් කරන්න බලාගෙන ඉන්නවා. ඉතින් රැඳී සිටියාට බොහොම ස්තුතියි. නිවන් සුව.